ආයුබෝවන් ඩේටා සහ කාලය නාස්ති නොකර අවශ්‍ය විස්තර සහිතව කෑම හදන්න කියලා දෙන ලංකාවේ එකම YouTube channel එක ටේස්ටි ලංකා වෙත ඔබ සාදරයෙන් පිළිගන්නවා. අද අපි හදන්න යන්නේ රසම රස ඉන්දියන් චිකන් හන්දි. මේකට අපිට ඕනේ මිරිස් කුඩු මේස හැඳි දෙකක්, ගරම් මසාලා හරි බැදපු නැති 3-5 කුඩු මේස හැඳි එකක්, තලාගත්තු ඉඟුරු සුදු ලුණු මේස හැඳි දෙකක්, කහ කුඩු තේ හැඳක්, අමු මිරිස් කරල් දෙකක් හීනියට ලියාගෙන, සූදුරු තේ හැඳක්, කොත්තමල්ලි ඇට මේස හැඳි දෙකක්. මේක පවුඩර් එකක් විදියට වෙනකන් තලා ගන්න ඕනේ නෑ. නිකන් වංගෙඩිය දාලා තලා ගන්න පියලි වෙන් වෙනකන් ඒක හොඳටම ප්‍රමාණවත්. කොත්තමල්ලි කොළ අහුරක ප්‍රමාණයට අරගෙන හීනියට ලියාගෙන තියෙනවා. ලොකු ලුණු ගෙඩි 3ක් හොඳට ලියාගෙන පියලි වෙන් කරගෙන තියෙනවා. තක්කාලි ගෙඩි 2ක් කොටු විදියට කපාගෙන තියෙනවා. ග්‍රෑම් 200ක් යෝගට් අරගෙනත් තියෙනවා. චිකන් කිලෝ එකක් පාර්ට්ස් වෙන් කරලා හොඳට සුද්ධ කරලා අරගෙන තියෙනවා මම. මේකට මම ගිතෙල් පාවිච්චි කරනවා. ගිතෙල් වලට ඔයගොල්ලෝ කැමති නැත්නම් බටර් උනත් ප්‍රශ්නයක් නෑ, බටර් ගන්න. මුලින්ම භාජනයක් ලිපේ තියලා ඒකට ගිතෙල් මේස හැඳි දෙකක් එකතු කරගන්න. එහෙම නැත්නම් බටර් නම් ඕගොල්ලෝ දාගන්නේ බටර් හරි දාගන්න. හොඳින් ගිතෙල් ටික රත් වුණාම හීනියට ලියාගත්ත පියලි වෙන් කරගත්ත ලොකු ලුණු ගෙඩි 3 එකතු කරගන්න. ලුණු ටික රන්වන් පාට වෙනකන් හොඳට විනාඩි 3ක් විතර හොඳින් බැදගන්න. ලුණු ටික හොඳින් බැදුනට පස්සේ අර කොටු විදියට කපාගත්ත තක්කලි ගෙඩි 2 එකතු කරගන්න. මේකත් අපි විනාඩි 2ක් විතර තෙලෙන් බැද ගන්නවා. දැන් තමයි හීනියට ලියාගත්ත අමු මිරිස් කරල් දෙක එකතු කරන වෙලාව. තලාගත්ත ඉඟුරු සුදු ලුණු මේස හැඳි දෙකත් මේත් එක්කම එකතු කරගන්න. කහ කුඩු තේ හැඳත් ඒත් එක්කම එකතු කරගන්නවා. අමතක නොකර සූදුරු තේ හැඳත් මේ වෙලාවෙදිම දාගන්න. මිරිස් කුඩුත් මේස හැඳි දෙක දැන් එකතු කරගන්නවා. යන්තමින් කොටාගත්ත කොත්තමල්ලි ඇට මේස හැඳි දෙක මේ වෙලාවේදී එකතු කරගන්න. දැන් මේ සේරම මදගින්නේ එහාට මෙහාට හොඳින් පෙරලා ගන්න විනාඩි 2-3ක් විතර හොඳ පේස්ට් එකක් වෙලා එනකම්. දැන් නම් මේක හොඳ පේස්ට් එකක් වෙලා තියෙන්නේ. දැන් තමා චිකන් කිලෝ එක එකතු කරගන්න වෙලාව. චිකන් එක දානවත් එක්කම යෝගට් ග්‍රෑම් 200 එකතු කරගන්න. මේකට මුදෝපු කිරි දැම්මත් ඒත් හොඳයි. ඒ වගේම ලුණු තේ හැඳි දෙකකුත් එකතු කරගන්න අමතක කරන්න එපා. ලිපේ ගින්දර මධ්‍යම ප්‍රමාණයෙම තියාගෙන මේ සේරම හොඳින් කලවම් කරන්න. විනාඩියකට විතර පස්සේ ගරම් මසාලා එහෙම නැත්නම් බැදපු නැති 3-5 කුඩු මේස හැඳ එකතු කරගන්න. මේ විදියට විනාඩි 15ක් විතර චිකන් එක අඩිය අල්ලන්න දෙන්නේ නැතුව හැන්දෙන් එහාට මෙහාට පෙරලා මදගින්නේ චිකන් එක හොඳට උයා ගන්න. දැන් ලිප ඔෆ් කරලා හීනියට කපාගත්ත අවුරක ප්‍රමාණයේ කොත්තමල්ලි කොළ ටික උඩින් එකතු කරගන්න. මතකයිනේ ලිප ඔෆ් කරලා තමයි අපි කොත්තමල්ලි කොළ එකතු කරගන්නේ. කොත්තමල්ලි කොළ එකතු කරගත්තට පස්සේ ඒකත් හොඳින් මේ චිකන් එකත් එක්ක මික්ස් කරගන්න. කොත්තමල්ලි කොළ එකතු කරන්න පුළුවන් නම් ගොඩක් හොඳයි. ඒත් නැතත් ප්‍රශ්නයක් නැහැ. දැන් අපේ චිකන් හන්දි එක හරි. මේ ගැන ඔයගොල්ලන්ට මොන හරි ප්‍රශ්න තියෙනවා නම් ඒ ගැන පල්ලෙහා කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් එකක් දාන්න. මම අනිවාර්යෙන් ඔයගොල්ලන්ට උත්තර දෙනවා. යාළුවෝ අතර මේ රෙසිපි එක ෂෙයා කරගන්න, වීඩියෝ එකට ලයික් එකක් දාන්න, ටේස්ටි ලංකා YouTube channel එක subscribe කරන්නත් අමතක කරන්න එපා.